තොරතුරු LK YouTube නාලිකාවෙන් ඔන්න යාළුවනේ ඔයාලට අපි ඉඩමක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඉඩම තියෙන්නේ අනුරාධපුර තිසාවැවට කිට්ටුවෙන්ම තමයි තියෙන්නේ. පූජා නගරේ ඒ ඔක්කොම වැඳ පුදා ගන්න පුළුවන්. මේ ස්ථානයේ ඉඳලා කිලෝමීටර් 3ක් වගේ තමයි තියෙනවා කිව්වේ. ඉතින් මං ඉඩමේ විස්තර ටික කියන්නම් ඔයාලට. ඔයාලා මේ අඩුවට ඉඩම් නිවාස එහෙම අරගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න, බෙල් බටන් එක ඕල් දාගන්න, වීඩියෝ එක බලලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ මේ ඉඩම තියෙන්නේ තිසාවැව තියෙන ස්ථානයේ ඉඳලා මීටර් 300ක් 400ක් වගේ ප්‍රමාණයකින් තමයි තියෙන්නේ. ඉතින් ඉඩමේ ප්‍රමාණය පර්චස් 40ක් තියෙනවා. ඒ කබාන එකක් එහෙමත් තියෙනවා. ඒ කබාන එකේ ෆිනිෂින් වැඩ ඒ ටික තමයි කරන්න තියෙනවා කිව්වේ. ඉතින් ඔයාලට මේක අරගත්තොතින් තියෙන්නේ ඔයාලට කරන්ට් එක ගන්න තියෙනවා. ටොයිලට් ඒ පහසුකම් නෑ. ඒ හරි හරි ගස්ස ගන්න තියෙනවා. වතුර කරන්ට් ඒ සියල්ලම තියෙනවා. ඒ ඔයාලට කරගන්න වෙනවා. ඉතින් මේකේ මිල කියන්නේ ලක්ෂ විසිපහයි. විසිපහෙනුත් ඔයාලට මිල අඩු කිරීමක් කරනවා කිව්වා. ඉතින් අපි දානවා මේ ඉඩම අයිති කෙනාගේ දුරකථන අංක වීඩියෝ එක අවසාන හරියේ ඒ නම්බර් වලට දුරකථන ඇමතුමක් දීලා විස්තර දැනගන්න පුළුවන් තව. ඒ ඉඩමට බලපත්‍ර තමයි තියෙන්නේ. ඉතින් ගන්න කැමැත්තක් තියෙනවා නම් කෙලින්ම ඒ දාන නම්බර් එකට කෝල් එකක් අරගන්න. ඒ වගේම අපේ නම්බර් එකක් දානවා වීඩියෝ එක මුල හරියේ. ඔයාලගේ මේ වගේ ඉඩම් නිවාස විකුණ ගන්න තියෙනවා නම් ඉක්මනින්ම කෝල් එකක් ගන්න විස්තර ටික එවන්න WhatsApp හරහා. අපි WhatsApp වලින් ඉන්න WhatsApp ඉන්න ඒ නම්බරෙන්. එහෙනම් යාළුවනේ වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි ඔයාලට. ඉදිරි වීඩියෝ වලිනුත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ වීඩියෝ.